WhatsApp අලුත් අප්ඩේට් එකෙන් සල්ලි හොයන්න පුළුවන් වේද? ඉතින් ඒක නම් තාම කිසිම අප්ඩේට් එකක් නැහැ. ඉතින් අපි කතා කරමු අලුත්ම අප්ඩේට් එක ගැන. සමහරක් විට මේක කරා ඉස්සරහට මුදල් උපයන විදියකුත් WhatsApp එකෙන් දෙන්න පුළුවන්. ඉතින් මම WhatsApp business app එක තමයි මේකට use කරනවා. ඔයාලට පේනවා මෙතන channels හදාගන්න පුළුවන්. ඉතින් ඒක ආයෙ අර status කියන එකේ අප්ඩේට් කියන එක විදියට අප්ඩේට් වුණාට පස්සේ මේ channels වලින් ඔයාලට පේන මේ find channels කියලා තියෙනවා. මේ විදියට channels follow කරන්න පුළුවන්. මම දැන් Netflix channel එක follow කරා. හරිද? ඉතින් කලින් නම් මේක තිබ්බේ channel follow කරන්න විතරයි. ඉතින් දැන් අපිට channel එක create කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් කතා කරමු ඉස්සෙල්ලාම කොහොමද channel එකක් හොයාගන්න කියලා. ඒ කියන්නේ search කරලා. මෙන්න මේ විදියට search කරලා ඔයාලට channel හොයාගන්නත් පුළුවන්. ඊගාවට අපි channel එකක් හදාගන්න විදිය ගැන කතා කරමු. ඔයාලට වෙනවා මෙතන මේ උඩ තියෙනවා create channel කියලා දෙන්න. create channel දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලා මෙතෙන්ට ඔයාලගේ channel එකේ නම දෙන්න. මම මේ විදිහට test කියලා දෙනවා. මොකද මගේ නමින් කලින් channel එකක් හදලා තියෙන්නේ මේකට අදාළව. يعني YouTube එකට අදාළව මට වැඩක් නැහැ. ඒ හින්දා මම නිකන් උදාහරණයක් විදිහට තමයි මේක ඔයාලට හදලා පෙන්නන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට මේකට ප්‍රොෆයිල් එකක් උනත් ඇඩ් කරගන්න පුළුවන්. ඊට create channel දෙන්න. ඊට පස්සේ මේ විදිහට channel එක create වෙනවා. ඔයාලට පුළුවන් මේකට followers ලාව අරගන්න. ස්ටේටස් දාලා link එක share කරලා වගේ ඔයාලට followers ලා ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. WhatsApp එකේ ගාවට edit message option එකක් ආවා කාලයකට කලින්. ඔය තියෙන channel එක. ඉතින් කාලයකට කලින් ආවා පොඩ්ඩක් ඒ ගැනත් කතා කරමු. ඉතින් මේ තියෙන්නේ link එක copy කරගන්න පුළුවන් share කරගත්ත හැකි. මෙන්න මේ විදිහට. හරිද අපි කතා කරන්න යන edit message scene එක ගැන. මෙන්න මේ විදිහට message එක send කරලා ඔයාලට ඉස්සර මේ edit message option එක ඇවිල්ලා තිබ්බේ නෑ. මෙන්න මේ විදිහට තිත්තුන touch කරලා edit කියන එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට edit කරගන්න ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් ඉස්සර මේ තිබ්බේ නෑ. දැන් ටික දවසකට කලින් තමයි ආවේ. ඒ කියන්නේ මුලින්ම තිබ්බේ නෑ. මොකද ඔයාලා delete කරන්න විතරයි පුළුවන් උනේ. දැන් edit කරන්නත් පුළුවන්. ඉතින් මේ option එක ඇවිල්ලා තියෙනවා. දන්න අය දන්නවා මොකද මේක ටිකක් කලින් ආවේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වටින වීඩියෝ එකක් වෙන්න කියලා. channel එක subscribe කරන්න. මම යටින් දාලා තියෙනවා මගේ WhatsApp channel එකේ link එක. ඉතින් ඒකත් එක්කත් set වෙලා ඉන්න. ඔයාලට සුබ දවසක්.